සුබදවසක් කියලා පිළිගන්නවා ටෙක්මිනිdu YouTube channel එක වීඩියෝ බලනවා මගේ යාළුවෝ හැමෝම. අද වීඩියෝ එකෙන් කතා කරන්නේ zoom map එක ගැන. ඔයාලට zoom map එක ගැන අමුතුවෙන් කියලා දෙන්න දෙයක් නැහැ. දැන් ගොඩක් දෙනෙක් zoom map එක පාවිච්චි කරනවා. ඒත් ගොඩක් දෙනෙක් දන්නේ නැහැ මේකට කොහොමද මේ zoom map එකට කොහොමද profile picture එකක් දාගන්නේ කියලා. මේක ඔයාගේ phone එකේ වුණත් laptop එකේ වුණත් දෙකෙන්ම කරන්න පුළුවන්. එහෙනම් වීඩියෝ එකට යන්න කලින් මතක් කරනවා ඔයා තාම ටෙක්මිනිdu YouTube channel එක subscribe කරලා නැත්නම් දැන්ම පල්ලෙහාට රතු පාට subscribe button එක click කරලා subscribe වෙන්න. එහෙනම් වැඩි කතා නැතුව අපි යමු වීඩියෝ එකට. මේක ෆෝන් එකේ වුණත් කම්පියුටර් එකේ වුණත් දෙකෙන්ම කරන්න පුළුවන් කියලා මම ඉස්සෙල්ලා කිව්වා. එහෙනම් මම මුලින්ම කම්පියුටරෙන් කරලා පෙන්නන්නම්. මොකද මේකේ මුලින්ම sign in වෙන්න තියෙන්නේ. sign in වෙන process එක ෆෝන් එකෙන් වුණත් කම්පියුටර් එකෙන් දෙකම එකම step ටික යන්නේ. හරි. මුලින්ම ඔයාගේ කම්පියුටර් එකේ zoom app එක download කරගෙන ඉන්න ඕනේ කම්පියුටරේට. ඊට පස්සේ ඒක open කරාම මේ වගේ තමයි එන්නේ. ඔයා මෙච්චර කාලයක් zoom meeting වල join වෙන්නේ නැත්නම් මෙන්න මේ join meeting කියන එක click කරලා ඔයාගේ නම meeting ID password ගහලා එහෙම නැත්නම් link එක click කරාමත් ඔටෝම යනවා. හරි. එහෙට අපි මේකට profile zoom එකට profile එකක් දාන්න ඕන නම් ඔයා මේක අනිවාර්යෙන් sign in වෙන්න ඕනේ. ඉතින් මේ sign in කියන බටන් එක click කරලා ඔයා මෙතනින් Google කියන එක click කරන්න ඕනේ. ඔයා අපි හැමෝම ගාව Gmail account එකක් තියෙන හින්දා ඊට පස්සේ ඔයාගේ web browser එකක් open කරලා මේ විදිහට අලුත් window එකක් open වෙනවා. ඔයාගේ Gmail ටික පෙන්නලා ඔයා මෙතනින් කැමති Gmail එකක් select කරන්න ඕනේ. select කරලා පස්සේ මේ විදිහට ඔයා birthday ගහනවා. මෙතනින් අනිවාර්යයෙන් අවුරුදු 18ට වැඩි birthday එකක් දෙන්න ඕනේ. අවුරුදු 18ට වඩා අඩු නම් මෙතන zoom account එකක් හදන්න බෑ කියනවා. ඊට පස්සේ මේ birthday එක තියලා verify කරාට පස්සේ මේ විදිහට create account කියලා වැටේ ඔයාගේ email එක උඩින් වැටිලා. ඊට පස්සේ ඒක click කරාට පස්සේ මෙතන උඩින් open zoom meeting කියලා වැටෙයි. මේ විදිහට අලුත් window එකක් කරවලා ඒක click කරාම ඔයාගේ zoom අපි open කරන් හිටපු zoom app එක මේ විදිහට auto sign in වෙනවා. ඊට පස්සේ ඔයාලට මේ වගේ අලුත් window එකක් බලා ගන්න පුළුවන්. මෙතනින් කෙළවරේ තියෙනවා setting icon එකක්. මේක ඔයා click කරන්න ඕනේ. click කරාට පස්සේ setting icon එක click කරාට පස්සේ ඔයාගේ profile කියන එකට යන්න ඕනේ. එතනින් ඔයාට ඔයාගේ profile photo එක මාරු කරන්න පුළුවන්. මම කලින් sign in වෙලා තිබ්බ හින්දා තමයි මගේ මේ profile photo එකක් පෙන්වන්නේ. නැත්නම් ඔයාලගේ මෙතන ඔයාගේ නමේ මුල් අකුරු ටික පෙන්නයි. හරි. එහෙනම් අපි දැන් බලමු මේක phone එකකින් කොහොමද කරන්නේ කියලා. ෆෝන් එකෙන් කරන්නත් ඔයා ඉස්සෙල්ලාම zoom එක open කරලා sign in වෙන්න ඕනේ. sign in වෙන step ටික මම ආපහු කියන්නේ ඔයාලට video rewind කරලා ඒකත් කරගන්න පුළුවන්. ඊට පස්සේ මේ විදිහට ආවට පස්සේ ඔයා Google ගිහලා මේ විදිහට අලුත් window එක open වෙයි. මේකේ නම් setting තියෙන්නේ මේකේ යට කෙළවරේ setting icon එක තියෙනවා. ඒක click කරාම ඔයාලට පේනවා ඉතින් උඩ මේ විදිහට profile photo එක මාරු කරන්න icon එකක් ඇවිල්ලා තියෙනවා. මේ විදිහට ඔයාලට ඔයාගේ profile photo එක මාරු කරගන්න පුළුවන්. ඒ වගේම ඔයාගේ නම පොඩි විස්තර ටිකක් ඔයාලට මාරු කරගන්නත් පුළුවන්. ඔයාට මේ zoom එකට sign in වුණාට පස්සේ ඔයාලට zoom meeting එකක් schedule කරන්නත් වගේම start කරන්නත් පුළුවන්. හරි. එහෙනම් අද වීඩියෝෙන් කතා කරේ zoom app එකේ zoom account එකට profile picture එකක් දාන හැටි. ඊළඟ වීඩියෝෙන් කතා කරන zoom app එකක් zoom meeting එක record කරන්න කියලා ඔයාගේ phone එකකින් හෝ ඔයාගේ laptop එකෙන්. එහෙනම් අද වීඩියෝ එක හොඳ නම් like එකක් අනිවාර්ය වීඩියෝ එක like කරන්න. අරනවා දැනගන්න වීඩියෝ එක share කරන්න. ඒ වගේම techminidu YouTube channel එක subscribe කරලා නැත්නම් දැම්ම subscribe කරන්න. එහෙනම් තවත් වීඩියෝ එකක් ගිහින් එන්න.